රොකී රොකී අක්කි ආවා. කෝ මගේ බබා? ආ මේ ඉන්නේ. අනේ අනේ ඔය ආවද? අනේ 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 අක්කි ඇවිල්ලා. අනේ මාව වඩා ගන්නකෝ, මාව වඩා ගන්නකෝ, මාව වඩා ගන්නකෝ. අනේ මාව වඩා ගන්නකෝ. අනේ මං ඔයා නැතුව පාළුවෙන් හිටියේ. අනේ අනේ ආ යන්න එපා, මාව වඩා ගන්නකෝ. එන්නකෝ එන්නකෝ, මාව වඩා ගන්නකෝ. කිටි ඔයා කොහෙද? අක්කා ආවා. කෝ මගේ කිටි බබා? කෝ කොහෙද ඉන්නේ? ආ මේ ඉන්නේ. අක්කා ආවා. සෝ හරි, ඉතින් ගෙදරට ආවනම් ඇතුළට ඇවිල්ලා වාඩි වෙන්න. මට මොකද්ද කියන්නේ? මට කියන වැඩක් තියෙනවා දැන් ගේ ඇතුළට ආවා කියලා. රොකී බබා එන්න කෑමක් හැදුවා. කෝ කාටද ඕන එන්න? ඔව් ඔව් මං එනවා මං එනවා. එහෙම කොහොමද ඔයගොල්ලෝ මං නැතුව කන්නේ? ඒ හදේ තමයි මං නැතුව කෑම කන්න. මට ලොකු කෑල්ල තියන්න හොඳේ. ඔව් එන්න මං එනවා. හිතන්න ඉතින් මං නැතුව කෑම කන්න. ඒව කොහෙද මගෙත් එක්ක? මං එනවා මං එනවා. කො මගේ කෑල්ල දෙන්න. කිටි කෑමක් හැදුවා කෝ එන්න. කිටි බබා එන්න. මෙතනට ගේන්න මෙතනට ගේන්න. ඕගොල්ලෝ හොඳටම දන්නවනේ මම එන්නේ නෑ කියලා ළඟට. කෑමක් මොන හරි හැදුවා නම් ඒක මගේ ළඟට ගෙනල්ලා දෙන්න. මං නැගිටලා තකහනියක් එන්න ඕනේද ඒ කෑම එක කන්න. මෙතට මෙතට. දන්නේ නෑ වගේ හැසිරෙන්නේ. මියව්. රොකී බබා කෝ එන්න පොඩ්ඩක් හුරතල් කරන්න මගේ චුචි කොල්ල. කෝ එන්න. මේ මටද කතා කරේ? මම පොඩි නින්දක් දාලා හිටියේ. එන්න වෙනවා මේ සුදු පුතා එනවා. ඕගොල්ලන් ඉතින් මං නැතුව වෙන ජීවිතයක් කොහෙන්ද? මං විතරයි ඉන්නේ මේ ගෙදර ඕගොල්ලෝ හුරතල් කරන්න. මං එනවා මං එනවා. සුදු පුතා කොහේ හිටියත් එනවා හුරතල් කරන්න කතා කරන්න. නින්දක් දාලා හිටියේ. එනවා එනවා. කෝ අක්කේ? කිටි කෝ එන්න පොඩ්ඩක් වඩා ගන්න මගේ චුචි බබා. කිටි කෝ එන්න. අල්ලන්න එපා අල්ලන්න එපා. මං මේ දැන් ඇඟ හේදුවා විතරයි. දැන් මාව අල්ලන්න එපා. මට මේ ඇඟ ආපහු ඩිවයිඩ් කරගන්න බෑ පිස්සුද? කෝ එන්න කෝ එන්න. අල්ලන්න එපා නෑ. අල්ලන්න එපා. අය ඇඟ හේදුවා විතරයි එනවා මෙතන මාව අල්ලන්න. කවුද එන්නේ ගමනක් යන්න? කෝ කවුද එන්නේ? කොහෙද යන්නේ? කොහෙද යන්නේ? දැන් යනවද? දැන් යනවද? මේ දැන් යනව නේද? අයියෝ මට කලින් කියන්න තිබ්බනේ. මම එනවා මම එනවා. මම එනවා මම එනවා. දැන් දැන් යනවනේ. දැන් යනවනේ. කොහෙටද යන්නේ? ඇවිදින්නද? බීච් එකට? පොඩි දැන් දැන් යනවනේ ෂුවර් නේ. පොඩ්ඩක් පොඩ්ඩක් මං එනවා. ටක් ගාලා ටක් ගාලා මේක දාන්න ටක් ගාලා මේක දාන්න ටක් ගාලා මේක දාන්න පටිය දාන්න. අයියෝ මේක දාන්න ඉක්මනට. කෝ ටක් ගාලා ටක් ගාලා. යන් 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 යන්. පරක්කුයි පරක්කුයි ඉක්මනට යන් ඉක්මනට යන්. යන් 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 යන්. අනේ මේක දාන්නකෝ දාන්නකෝ දාන්නකෝ. හරි හරි යන් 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 යන්. කිටි එළියට යන්න එනවද? කිටි බබා කවුද එන්නේ එළියට යන්න? කිටි. අනේ අනේ නේ. මාව නම් කවුරුත් කොහේවත් එක්ක යන්න ඕනේ නෑ. මගේ ගමන් මට තනියම යන්න පුළුවන්. තේරුණාද? ඕගොල්ලෝගේ ගමන ඕගොල්ලෝ ගිහින් එන්න. මං මගේ පාඩුවේ ඉන්නම්. මට ගමනක් යන්න ඕන නම් ඒ ගමන මම තනියෙන් යන්න. ඕගොල්ලෝ ගිහින් එන්න නෑ. කිසිම ප්‍රශ්නයක් නෑ. මට ටිකක් නිදා ගන්න පුළුවන් එතකන්. බායි. දොර වහගෙන යන්න එනකොට කන්න මොනවා හරි අරන් එන්න. අනේ මගේ චූචි බබා බය වෙන්න එපා. අනේ ගැහෙනවා. මේ ඩොක්ටර් ඇටි මුකුත් කරන්නේ නෑ. චූටි බබාට බේයි එකක් විදින්නේ. මගේ බබා බය. මාව මෙතනින් ගෙනියන්නකෝ. කිටි කිටි කෝ එන්න ඩොක්ටර් ඇන්ටි මුකුත් කරන්නේ නෑ. චූචි බේයි එකක් විදින්නේ. කිටි තොපි ලෙකෙක් තොපි ලෙකෙක් මගේ මේ ඇඟට අත තියන්නේ නෑ. හරිද? තොපි ලෙකෙක්වත් මගේ මේ රාජකීය ඇඟට අතක් තියලා අහු වෙන්න බෑ. මට ඇති ලෙඩකුත් නෑ. මට ඇති තුවාලෙකුත් නෑ. මං හොඳ නිරෝගිමත් රාජකීය පූසෙක්. හරිද? එකෙක් අත තියන්නේ නෑ මගේ ඇඟට. මියාව් මියාව්. අත තියන්නේ නෑ. අත තියන්නේ නෑ. මං කිව්වා අත තියන්න එපා කියලා මගේ ඇඟට. මියාව්. අත තියන්නේ නෑ මං කිව්වා මගේ ඇඟට අත තියන්න එපා කියලා. අම්මා මේගොල්ලන්ට කියන්න. මේගොල්ලන්ට කියන්න. මියාව්. අත තියන්නේ නෑ. මට ඇති තුවාලයක් නෑ. උඹලා මං ඔක්කොම මරාගෙන කනවා. මියාව්. ඔක්කොම මරාගෙන මරාගෙන කනවා. මම යන එකෙක් එන්නේ. මෙතන උඹලා මගේ මීයව හොරකම් කරගෙන මේ සතියේ උඹලා මගේ මිනිහත් එක්ක ඉඳලා දැන් එනවද මෙතන මට කියවන්න මීයා.